නව පරම්පරාවේ අලුතෙන් හිතන අලුත් විදියට දකින දේශපාලනය කරන තරුණ විශාල ප්‍රමාණයක් අපේ පක්ෂයක් ඉන්නවා. උන් බලාපොරොත්තු වෙන ඉදිරියේදී ශ්‍රී ලංකා පොජන පෙරමුණේ ක්‍රියාකාරී දේශපාලනය කරන්න ඉතින් බොහෝ දෙනෙක් එක්ක අපි සාකච්ඡා කරනවා මතවාදීව අපි එකට හිටපු අය. ඉතින් ඒ අයත් දැක්ක අපි වෙන් වෙලා තියෙන්නේ යම් යම් හිත් බිඳින් වෙන්න පුළුවන්, අමනාපකම් වෙන්න පුළුවන්, වැරදි මතයක් වෙන්න පුළුවන්. ඉතින් අපි ඒ දෙක සාකච්ඡා කරනවා. එහෙම අපි දේශපාලනය කරන්න බෙදෙන්න නෙවෙයි. අපි දේශපාලනය කරන එකතු වෙන්න. බෙදෙන්න ලේසි. එකතු වෙන්න තමයි අමාරු. ඉතින් ඒ හින්දා අපි කල යුත්තේ කෙටි කාලීන පටු දේශපාලන වාසිය බලන්න නෙවෙයි. දිගු කාලීනව වැඩපිළිවෙලක් එක්ක මේ අවශ්‍ය ගමන යන්න. ඉතින් අපි අපේ දොර විවෘතයි. පැහැදිලිවම ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණ මේ රටේ ශක්තිමත්ම දේශපාලන යාන්ත්‍රණය. පටු අරමුණු වලට අපේ ප්‍රතිපත්ති අතාරින්නේ නැහැ. කෙටි කාලීන වාසිය වලට අපේ දේශපාලන පක්ෂ සහ ප්‍රතිපත්ති අපි අතාරින්නේ නැහැ. ශක්තිමත් අපි මේ යන මැතිවරණ වලට මුහුණ දෙමු. මුහුණ දීලා පක්ෂයත් රටත් ජාතියත් ජයග්‍රහණය කර අපි රැගෙන යමු.